ඔන්න ඉතින් මගේ යාළුවෝ සෙට් එකත් එක්ක කාලයක් තිස්සේ කටින් ට්‍රිප් ගිහිල්ලා අන්තිම මොහොතේ අපි ට්‍රිප් එකක් දාගත්ත යන්න. ඉතින් මේක ට්‍රිප් එකක් කිව්වට ඇත්තට මේක ඩේ අවුටින් එකක්. ඉතින් පොඩ්ඩක් කොළඹින් පිට තමයි අපි දැන් මේ අද යන්නේ. ඇත්තට මේ කියන්නේ ට්‍රිප් එක යන කලින් දවසේ දවල් වෙනකුණුත් අපිට හරියට ප්ලේස් එකක් තිබුණේ නැහැ. ඊය එන්ඩ් එක නිසා ගොඩක්ම ඔෆිස් ට්‍රිප්ස් ඒ වගේ ගොඩක් බැච් පාටිස් ඉතින් එහෙම තියෙන නිසා හරි අමාරුයි අපිට ඩේ අවුටින් එකකටවත් ප්ලේස් එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් කොහොම හරි කොළඹින් පිට අපිට ප්ලේස් එකක් අන්තිම මොහොතේ යන්තම් හොයාගත්තා. ඉතින් ඇත්තටම මේක තියෙන්නේ ටිකක් අපේ ගෙවල් වලට කිට්ටුවත් එන්න මතුගම පැත්තට වෙන්න තමයි මේක තියෙන්නේ. ඉතින් හරි ලස්සනයි මේ වගේ පාරකින් තමයි යන්න තිබුණේ. ඇත්තටම මේ අර හිතුවට වඩා ටිකක් ඇතුළට යන්න තිබුණා මේ පාර. ඉතින් අද මේ ඩේ අවුට් එකට ඇවිල්ලා ඉන්නේ මගේ චූටි කාලේ කියන්නේ 6 වසරේ ඉඳන් එකට හිටපු හොඳම යාළුවෝ. මම දේවි බාලිකායකට යනකොට මාත් එක්ක හොස්ටල් එකේ එකට හිටපු යාළුවෝන්ගෙන් කීප දෙනෙක් අඩුයි ලංකාවෙන් පිට ඉන්නවා කීප දෙනෙක්. ඒ කියන්නේ ලංකාවේ ඉන්න කීප දෙනෙකුටත් එන්න බැරි වුණා ඒගොල්ලෝගේ එක විශේෂ වැඩ කටයුතු නිසා. ඊටු අය ටික නම් කොහොම හරි අන්තිම මොහොතේ සෙට් කරගෙන ඉතින් කට්ටියම මේ විදියට ඩේ අවුටින් එකට ආව අන්තිම මොහොතේ. අපේ ඉතින් පොඩි පස් දෙනා උදේ නෑස්සේ කරන් එන්න ගියාම ඉතින් ටිකක් පරක් වුණා. ඇත්තටම පොඩි අය නේ මම හිතන්නේ අපි පරක් වෙන්නේ නැති පොඩි පස් දෙනා නම් ටක් ගාලා උදේම නෑස්සේ වුණා මේ ඩේ අවුටින් එකක් කියපු ගමන්. ඉතින් ඒ වුණාට අපිට පොඩ්ඩක් ගෙදර අස්පස් කරලා රෙදි ටික හොදන්න දාලා ඒ ටික වරලා ඒ ටික ඉවර වෙලා එනකොට ඉතින් චූට්ටක් විතර පරක් වුණා. ඉතින් ආපු ගමන් අපේ පොඩි කට්ටිය පූල් එකට බැස්සා. ඒ වුණාට කෙනු චුට්ටක් කැමති නැහැ. එයා පොඩ්ඩක් පස්ස ගහලා ඉන්නවා හැංගි ඉඳලා කොහොම හරි යත් අන්තිමට ටිකක් වෙලා බලාගෙන හිටිද්දි යාට තාස හිතෙන්නේ නැති. ඉතින් එයා ඊට පස්සේ ගියා ස්විමින් වලට. මොකද ඉස්කෝලේත් එයා ස්විමින් යනවා. සමහරවිට පොඩ්ඩක් කම්මැලි වගේ හිතෙන්නේ නැති. වෙනද අපි අවුටින් යනකොට හැමදාම වගේ අපිට අපි යන හොටෙල් එකෙන්ම රූම් එකක් අපිට හම්බ වෙනවා. මොකද සාමාන්‍යයෙන් අපේ යන ක්‍රවුඩ් එකත් එක්ක ඉතින් මේ පාරත් අපි ගියේ ලොකු අය 15ක් වගේ හිටියා. චූටි අයත් මේ වගේ ටිකක් හිටියා. ඉතින් ඒ වුණාට අපිට මේකේ නම් රූම් එකක් හම්බුන්නේ නැහැ. මොකද 30 දෙනෙක්ට වැඩි නම් තමයි රූම් එක දෙනවා කිව්වේ. ඉතින් අපිට රූම් එක ප්ලේ කරලා අරගන්න තිබුණා. ඒත් අපි හිතුවා දැන් අපි යනකොට චුට්ටක් දවල් වෙච්ච නිසා ඉතින් කාලා එනවනේ කියලා අපි ඉතින් රූම් එකක් ගන්න එක පොඩ්ඩක් හිතුවා ඕනේ නැති වෙයි කියලා. නමුත් පස්සේ අපිට හිතුණා දවස් වෙද්දී මේ රූම් එකක් ගත්තා නම් හොඳයි කියලා. මොකද පොඩ්ඩක් රස්නේ වැඩි දවල් වෙනකොට මේ වෙනද පහුගිය ටිකෙන් වැස්සා. ඒ වුණාට එදා වැස්සෙත් නැහැ. ඉතින් වැස්සේ නැති එක ඇත්තටම හොඳයි. නැත්තම් මේ පැත්තට එහෙම වහින්න ගියාම හොඳට වහිනවා. ආයි මඩ වෙලා එරිලා ගම් වතුර ගන්නකම් වහිනවනේ. ඉතින් වැස්සේ නැති එක හොඳයි. ඒ වුණාට එදා හරිම රස්නේ. අපිට ඉතින් දවල් එද්දි හිතන අපරාධ රූම් එකක් ගත්තා නම් හරි අපි කියලා. ඉතින් රූම් එකක් ගත්තේ නැති නිසා අපේ ගර්ල්ස්ලා කවුරුත්ම ස්විම් කරන්න ගියේ නැහැ. ඒ වුණාට මම නම් ගියා. මොකද පොඩි අයත් කතා කරා එන්න කියලා. ඇත්තට මේ වෙලේ මාර රස්නේ. ඉතින් පූල් එකට බැස්සට පස්සේ මාර කූල්. ඊට පස්සේ තමයි පොඩ්ඩක් ෂේප් වෙන්නේ. නැත්තම් එදා හරිම රස්නේ. මේ ඉන්නේ දේවි. ඉතින් එයයි මමයි තමයි එකට කොමර්ස් කරේ. ඉතින් දේවි දැන් අක්වායකේ accounts එකේ work කරන්නේ. ඉතින් අනිත් එක්කෙනා නදීෂ් ඔයගොල්ලෝ දන්නවා. එයා ડોක්ටර්. ඊට පස්සේ මේ අපේ ප්‍රින්සිපල් මැඩම් රොක්සි. ඊට පස්සේ ඉන්නේ චතුරුමගේ හස්බන්ඩ්. ඒ දෙන්නම දැන් කළුබෝවිල හොස්පිටල් එකේ ડોක්ටර්ස්ලා. එතකොට අර හිටියේ ප්‍රමු. එයා ලෙක්චරර් කෙනෙක් රුහුණු කැම්පස් එකේ. එතකොට මේ ඉන්නේ අපේ සුපේ. මගේ ඔයාලා දන්නවා. ඉතින් සුපේ දැන් එලවස් ටීචින් කරන්නේ. මේ ඉන්නේ බගී මගේ ඩෙන්ටල් ડોක්ටර්. ඔයගොල්ලෝ දන්නවා මම එයා ගැන දාලා තිබුණ පෝස්ට් එකක්. ඉතින් බගී ගැන ගොඩාක් දෙනෙක් අහලා තිබුණා. ඒ ඉන්නේ බගී. ඉතින් මේ තමයි මගේ හොඳම යාළුවෝ. චූටි කාලේ ඉඳන් හිටපු. ඒ කියන්නේ 6 වසරේ ඉඳන් මේ අද වෙනකන් ඉන්න හොඳම යාළුවෝ. ඉතින් තව කීප දෙනෙක් මෙතන අඩුයි. ඉතින් යාළුවට එක එක හේතු තිබුණා එන්න බැරි වෙන්න. පොඩි අය මේ විදිහට ප්ලේ කරන අතර ඉතින් අපි ෆොටෝස් අරගත්තා. ඊට පස්සේ ඉතින් පොඩ්ඩක් කට්ටියම එකතු වෙලා ෆැමිලි ෆොටෝස් වගේත් අරගත්තා මෙන්න මේ විදිහට. අපි ඉතින් පස්සේ නාම එකතු කරගෙන මේ විදිහට ෆොටෝ එකක් ගන්නවා කියන්නේ එතන හරි අමාරු වැඩක්. ඉතින් ගොඩක් තැන්වල අපිට ගියාට පස්සේ නාම එකට ඉන්න ෆොටෝස් හරි අඩුයි අපේ. මේ මොකද අපේ එක්කෙනෙක් එකතු කරගන්නකොට අනිත් එක්කෙනා තව කොහේ හරි දුවනවා. ඉතින් ඔහොම නිසා හරි අමාරුයි පස්සේ නා එක තැනක තියලා ෆොටෝ එකක් අරගන්න. කෑම කාලා ආවට පස්සේ හරිම වැඩක් තමයි උනේ අපේ පොඩි අයට ආයි පූල් එකට බහින්න ඕනේ කියලා. ඉතින් එක
මොකක්ද ඒකට කියන්නේ සාමකාමී උද්ඝෝෂණයක් කිව්වොත් හරි. මේ බලන්නකෝ ඔයාලට hina යයි මේක දැක්කට පස්සේ. ඇත්තටම මම අර කලින් කිව්වා වගේ දා හරිම රස්නේ. ඉතින් පූල් එකට දැන් මේ හවස බැස්සුවා නම් මේගොල්ලොම මම හිතන්නේ රෑ වෙනකන් ගොඩට ගන්න බෑ. ඉතින් එහෙම වුණොත් ආයි රෑ වෙලා පූල් එකේ බහැලා මොකක් හරි අසනීපයක් වුණොත් පොඩි අයනේ. ඒක නිසා බයට වගේම අනිත් දේ තමයි මේ අපි රූම් එකක් ගත්තේ නැහැ. ඉතින් ඕපන් ඒරියා තමයි මෙතන චේන්ජින් රූම්ස් තිබුණේ. ඉතින් වොෂ් දාගන්න. ඉතින් ආපහු මෙයාලා වොෂ් දාන්න මට දැන් හරි අමාරු ෂැම්පු දාලා කන්ඩිෂනර් දාලා ඔක්කොම දාලා හොදලා ඉවරලා ආයි පූල් බැස්ස කියන්නේ මං ආයි මුලක ඉඳන් වොෂ් දම්වන්න ඕනේ. ඉතින් ඒක නිසා ඒ වැඩිත් අමාරුයි. ඒක නිසා මේ ෂේප් එකේ හිටිය ඉතින් කට්ටියට ඒ වුණාට අප්සෙට් පූල් එකට ගියේ නැහැ කියලා ඒ වුණාට පූල් එකට නොගියන මේගොල්ලෝ ඇත්ති වෙන ප්ලේ කර ඇත්තටම මං හිතන්නේ අපිට වඩා එන්ජොයි කරේ පොඩි අය. එයාලා හොඳටම සෙල්ලම් කරා දැන් ඔය බැඩ්මින්ටන් රැකට් ඊට පස්සේ ක්‍රිකට් මම දැක්ක ප්ලේ කරනවා ඊට පස්සේ සින්දු දාගෙන ඩාන්ස් කරා බෝල් පාස් කරා එක එක සෑහෙන්න ගේම්ස් වගේක් ප්ලේ කරා. ඉතින් එයාලා හොඳට එන්ජොයි කරා හොඳට මහන්සි කට්ටියට මේ එදා ගෙදර යද්දි ඒ තරමට අමාරුයි කට්ටිය හොඳට නටලා සෙල්ලම් කළා. චතුර්මඩ බබාලා තුන් දෙනෙක් ඉන්නවා. ඒ බබාලා තුන් දෙනාගෙන් ලොකු දෙන්න ඒ දෙන ට්වින්ස් අපේ ගෙදර වගේ තමයි. ඉතින් ඒ දුවලා දෙන්නත් අපේ රුවිගේ වයසේ කියන්නේ අපේ තුන්වෙනියගේ වයසේ මියුසියස් එකේ තමයි බබාලා දෙන්න ඉන්නේ. අපිට ඉතින් මෙතන මේ එක එක රසවත් සිදුවීම් ටිකක් වුණා. ඉතින් ඒක තමයි මේ කට්ටිය hina වෙවි මේ කියන්නේ. මොකද මෙතන ඒගොල්ලෝගේ මේ ඉවිනින් ස්නැක් කියලා තිබුණාට ටී විතරයි හම්බුනේ. දැන් මට මේ කට්ටිය hina වෙන මං කව නෑ නෑ කේක් තියෙනවා කියලා. දැන් මට කට්ටිය hina වෙනවා කේක් කන්න එන්න කියලා. ලන්ච් එක ඇත්තටම මේ වෙනද සෙට් මෙනියුස් වගේ තියෙන්නේ. මං හිතන්නේ මෙතන අද පොඩ්ඩක් ක්‍රවුඩ් එක වැඩි නිසා බුෆේ වගේ අරේන්ජ් කරලා තිබුණාට මේ අපි මෙතන පූල් එකේ ඉඳලා යනකොට බුෆේ එකේ අන්තිම ටික තිබුණේ. ඉතින් මට ඔයාලට පෙන්වන්න තරමක දෙයක් තිබුණේ නැහැ. හැබැයි මේ ප්ලේස් එක ගැන කිව්වොත් ඇත්තටම මෙතන හරි ලස්සනයි. ඒ කියන්නේ ලොකු ඒරියා එකක් නැති වුණාට මේ පේන ඒරියා ඒ ටික හරිම කොළ පාටට හරිම ලස්සන පරිසරයක් තිබුණා. ඉතින් පොඩි අයට ඇවිල්ලා හොඳට සෙල්ලම් කරන්න පුළුවන් තැනක් මෙතන. දැන් ඉතින් පහටත් කිට්ටුයි. ඉතින් කොහොම හරි අමාරුවෙන් පොඩි අයවත් ෂේප් කරගෙන දැන් කට්ටිය ගෙදර යන්න තමයි ලෑස්ති වෙන්නේ. මොකද පොඩි අයට නම් යන්න පොඩ්ඩක්වත් හිත නැහැ. ඉතින් නටන්නම තමයි කට්ටිය බලාගෙන ඉන්නේ. ඉතින් ඊළඟ ට්‍රිප් එකත් අපි දැන් මෙතනදී ප්ලෑන් කරගෙන ගිහ ඊළඟ ට්‍රිප් එක අපි දවසක් නවතින්න හිතාගෙන තමයි යන්නේ. ඉතින් මේ වෙලාවේ ආදරෙන් මතක් කරන්න ඕනේ නාලිකාව ලංකාවෙන් පිට. ඒ කියන්නේ එයා කොරියා ඉන්නේ. ඉතින් එයා එහෙ ඉඳගෙන අපිව මාර විදියට මොටිවේට් කරා අපිට ට්‍රිප් එක යන්න. ඉතින් මොකද අපේ මෙහෙ ඉන්න අයට වඩා එහෙ ඉඳගෙන යා දවස් ගානේ දැන් කොහෙද යන්නේ දැන් බැලුවද ඔහොම සෑහෙන අපිව ලොකු මොටිවේෂන් එකක් දුන්නා නාලිකා එහෙ ඉඳගෙන. ඉතින් නාලිකා තැන්ක් යූ ඔයාට ආව මේ වෙලාවේ මතක් කරේ නැත්තම් වැඩක් නෑ. ඉතින් තව දෙයක් travel with doc කියන්නේ නාලිකාගේ අලුත්ම YouTube channel එක. ඉතින් ඔයාලා මේ පැත්තේ ගිහිල්ලා මේ channel එක subscribe කරලා ඒ වීඩියෝස් බලන්න. ඉතින් හයි ලස්සනට වීඩියෝස් තියෙනවා. ඉතින් අපි මතුගමටම අපේ ගෙදරත් ඇවිල්ලා යමුයි කියලා කතා කරා. මොකද මෙතන ඉඳන් අපේ ගෙදරට ලොකු දුරක් නෑ. සාමාන්‍ය විනාඩි 45ක් පැය භාගයක් වගේ දුරක් තියෙන්නේ. ඉතින් පිටිකලට. ඉතින් ඒක නිසා හැමම ගෙදර ආවා. ගෙදර ආපු ගමන්ම අපේ සෙට් එක ගිහිල්ලා මේ අපේ අර ඉඩම තියෙන පැත්තේ ගම් වතුර ගාලා. මොකද කලින් දවසේ හොඳටම වැහැලානේ. ඉතින් වැහැලා ගම් වතුර ගාලා නිසා මේගොල්ලෝ ගිහිල්ලා ගම් වතුර බලන්න තාත්තත් එක්ක. ඉතින් දැන් ඇවිල්ලා මට විස්තරේ කිව්වම තමයි මම දන්නේ මේගොල්ලෝ ගම් වතුර බලන්න ගියා කියලා. දැන් මමත් යනවා ඊට පස්සේ ගම් වතුර බලන්න. ඔයගොල්ලෝ බලන්න කොහොමද අපි පැත්තට වැස්සාම යට වෙන්නේ කියලා. අපි ගම ඇත්තටම දකුණු පළාතට අයිති වුණාට අපි හරියටම ඉන්නේ දකුණු පළාතේ කළුතරයි බෝඩරේ වගේ. ඉතින් අපේ ගෙවල් වලින් ඉඳන් සිංහරාජයටත් මං හිතන්නේ ලොකු දුරක් නැහැ. නෙළුව පැත්තෙන් යන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි පැත්තට සාමාන්‍යයෙන් වැස්ස කවදත් තියෙනවා. ඒ කියන්නේ පොඩියට හරි වැස්සක් හැමදාම වගේ එහෙම
පොඩියට හරි වැස්සක් තියෙන. අපි පොඩි කාලේ මේ වගේ එක දිගට වැස්සට පස්සේ ගම් වතුර ගලනවා. ඉතින් ගම් වතුර ගලනකොට අපි ගම් වතුර බලන්න යනවා. ඊට පස්සේ ගම් වතුර පාගන්න යනවා. ඉතින් මේ මම ගම් වතුරේ ඔරු පැදලක් තියෙනවා. අපි කට්ටිය අයියලා මල්ලා එකතු වෙලා එකපාරක් ඔරු පැදලා මට මතකයි බැනුම් අහලා ගුටි කෑවා. මොකද අම්මලා හොඳටම බය වෙලා අපි කෝ කියලා හොයද්දි ඉතින් ওই පිටිපස්සෙන් පේන්නේ අපේ රබර් වත්. ඉතින් ඒක ඔක්කොම යට වෙලා වටේටම වතුර. ඉතින් ඒකට යන පාර නම් යට වෙලා නැහැ. උනාට වටේම වතුර තියෙන. ඉතින් ඔයාලට පේන්නේ නැති මේ තියෙන්නේ මේ ඔක්කොම වෙල් යට වෙලා තියෙන්නේ. ඔතනින් එහා පැත්තේ ගඟ තියෙන්නේ. ඉතින් ගඟ නිසා තමයි වතුර ඔක්කොම මේ විදියට මෙහෙට ඇවිල්ලා තියෙන්නේ. මේ නම් ඕගොල්ලෝ දකින්න අකමැති දර්ශනයක්. ඉතින් සමහරව දැකලත් නැතුව ඇති. මේ ඉන්නේ දී කුඩැල්ල. ඉතින් දැන් මේ අපේ චූටිගේ කකුලේ දී කුඩැල්ලේ කෙල්ල කියලා දැඟලුවා. දැන් මම මේ යාව ගැලෙව ගලවන්න බෑ. ඇත්තට මේගොල්ලෝ ඕගොල්ලෝ දන්නවනේ රබර් වගේ. ඉතින් අර ඊට පස්සේ ලිස්සනවා. ඉතින් කොහොම හරි මම දැන් ඒක අර අදලා අයින් කරා. මේ ඉස්සර වගේ නෙමෙයි දැන් ඇත්තටම කුඩැල්ලෝ දී කුඩැල්ලෝ හරි අඩුයි අපේ පැත්තේ. ඉස්සර හරියට හිටියා. එකක් මං හිතන්නේ කෘමිනාශක ඒව දාන නිසා අනිත් එක මොනරු හරියට බෝ වෙලා ඉන්නවා. ඉතින් අපේ පැතිවල ඉතින් අර මොනරු හරියට මං හිතන්නේ කූඩල් වගේ පොඩි පොඩි සත්තු කනවා ඇති. ඒක නිසා වෙන්න ඇති කියලා මට හිතෙනවා. මේ කූඩල්ලෝ ඉස්සරට වඩා අඩු. ඒ වුණාට අඩු කිව්වට දැන් මේ වගේ වෙලාවක කූඩල්ලෝ ඉන්නවා. ඉතින් මේ අපේ පොඩි අය කූඩල්ලෝ බලනවා. මොකද උන් වතුර මෙහෙම ලිසලිස යනවා. මේ ඒගොල්ලෝ බල බල ඉන්නවා. අක්කයි අයියේත් ඇවිල්ලා සීයත් එක්ක. ඉතින් දැන් මේ ඒගොල්ලෝ දැන් ගමතර බල්ලි ඉවර වෙලා අපි කට්ටිය ආයෙ ගෙදර යන ගම. ඉතින් අපි හදිසියෙන් ප්ලෑන් කරලා ගමේ ආපු නිසා නවතින්න බලාගෙන ඇඳුම් පැළඳුම් මුකුත් ගෙනල්ලා තිබුණේ නැහැ. ඒක නිසා අපි රෑ වෙන කාලා චුට්ටක් නිදා ඉඳලා ගෙදර ගියා කොළඹ. ඉතින් කොළඹ එනකොට කොහොමත් රෑ 12 මාර වගේ වෙන්නේ නැති. ඉතින් මගෙන් ගොඩක් දරුවෝ ඉගෙන ගන්න දරුවෝ වීඩියෝස් ඉල්ලනකොට ඉල්ලනවා. ඉතින් මගේ යාළුවන්ගේ වීඩියෝස් එහෙම පෙන්වන්නේ යාළුවට ඒක ලොකු මොටිවේෂන් එකක් කියලා. ඉතින් අද වීඩියෝ එකත් මගේ යාළුවන්ට වගේම මටත් කවදා හරි ලස්සන මෙමරි එකක් වේවි. ඉතින් වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැම කෙනෙක්ටම බොහොමත්ම ස්තුතියි. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.